ක්‍රිකට් සුබ වෙන ක්‍රීඩා ශීලී සුබම සුබ දවසක් වේවා කියලා ඉතින් දෙනාට ඉතින් කියනවා. ඉතින් ඉතින් ශ්‍රී ලංකා ක්‍රිකට් එකකින් හෙට තියෙන මැච් එකට ඉතින් සංචිතය ප්‍රකාශවත් කරලා තියෙනවා. ඉතින් බලමු ඉතින් සංචිතය මොකක් වේද කියලා. ඉතින් මේ කියන්නේ කැප්ටන් දසුන් ශානක තමයි. ඊට පස්සේ එක්කලා තියෙන අපිට ධනංජය ද සිල්වා ආපහු සංචිතය කැඳවලා තියෙනවා. ඉතින් ආපහු ඉතින් ට්‍රේන් නැති වෙනවා. ඉතින් ගෙනල්ලා තියෙන සංචිතය ආපහු ඉතින් මේ සංචිතය බලමු ඉතින් පුළුවන් වේද කියලා පාකිස්තාන් ටීම් එකට හොඳ ගේමක් දෙන්න. ඉතින් හොඳ තරඟයක් දෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් හෙට අනිවාර්යෙන් මැච් එක 7ට පටන් ගන්න. ඉතින් අපි ඒ කාලේ පටන් ගන්න වෙලාව තියෙන ගමන් ඔක්කොම ඉතින් විස්තර ගෙනල්ලා දෙන්නේ. ඉතින් එහෙනම් මේ සුපර් සූරි වීඩියෝ සෙට් වෙමු නම් අපි ඉන්න.